ආයිබෝන් හැමදෙනාටම iTEC ඉලෙක්ට්‍රොනික් සිංහල channel එකෙන් අපි අද ඉගෙන ගන්නවා Singer 70R කියන මොඩල් එකට අයිති වෙන socket sober setup එකක් කොහොමද මාරු කරගන්නේ කියලා. මුලින්ම අපි බලමු මේ socket sober setup එකක් ඇයි මාරු කරගන්න ඕන කියලා. මේකෙදි ඔයාලා වීඩියෝ එක බලන අතරතුරදී මම කතා කරනවා ඔයාලට පේනවා පැහැදිලිව පේනවා දැන් කොහොමද මේ socket sober setup එකක් මාරු කරන්න කියලා. මේ මම දැන් ගලවලා තියෙන shock එකට අලුත් shock එකක් ඇතුල් කරගන්න විදිය තමයි මෙතනදී ඔයාලට මේ පේන්නේ. ඒ අතරතුරදී මම ඔයාලට පැහැදිලි කරන්නම් ඇයි මේ විදියට socks මාරු කරගන්න ඕන කියලා. කාලයත් එක්ක වැඩ කරද්දී මේ socks දිරනවා ඇතුල් පැත්තෙන්. ඒ socks දිරුවට පස්සේ ටබ් එකේ ස්ප්‍රින් ගතිය කියන්නේ පැද්දෙන ගතිය අඩු වෙලා මැෂින් එක අන්බැලන්ස් වීමක් කියන්නේ ගොඩක් සද්දෙත් එක්ක දඩබඩ ගගා දෙපැත්තේ වැඩි සද්දෙත් එක්ක තමයි මැෂින් එක වැඩ කරන්නේ. ඒ වෙලාවට ඔයාලා socks ගලවලා බලන්න ඕන මොකද මේ socks වලට වෙලා තියෙන්නේ කියලා. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් socks හතරක් මේකෙදි තියෙන නිසා socks හතරම එක ආකාරයෙන්ම ස්ප්‍රින් ටෙන්ෂන් එක තියෙන්න ඕන. එහෙම එකක හරි අඩුවීමක් තියෙනවා නම් ඔයාලට එතකොට socks හතරම මාරු කරන්න සිද්ධ වෙනවා. මොකද අලුතෙන් sock එකක් පරණ sock එකක් මාරු කරන්නේ නැහැ. ඒක නිසා හතරම අලුතෙන්ම දාන්න සිද්ධ වෙනවා. මේ socks මිලදී ගන්න පුළුවන් අපිට Singer කම්පැනි එකකිනුත් පිටත මාකට් එකකිනුත් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා මේ socks sober. එතකොට පොඩි වෙනස්කම් වගේක් තියෙනවා කරන්න. ඒ කියන්නේ නොගැලපීම් සිද්ධ වුණොත් ඒව ගලප ගන්න ඔයාලට හැකියාවක් තියෙන්න ඕන. කම්පැනි එකකින් මිලදී ගන්නව නම් කිසිම වෙනසක් නැතුව ඔයාලට මේ socks මාරු කරගන්න පුළුවන්. මම මේ දාන socks කම්පැනි එකකින්ම ගත්ත ඔරිජිනල් socks තමයි මම මේ මාරු කරන්නේ. බලන්න පුළුවන් ඔයාලට socks හතර ගැලවුවට පස්සේ මේ ටබ් එක පල්ලෙහාට වැටෙනවා. ඒ පල්ලෙහාට වැටෙන එකේදී ඔයාලා පොඩ්ඩක් කල්පනා වෙන්න ඕන. ඔයාලට පේනවා ඇති water level sensor එකට අදාළ වෙන hose එක මම ගලවලා තිනවා. ඒක අනිවාර්යයෙන්ම ඔයාලා මතක තියාගන්න. ඒ water level sensor එක සම්බන්ධ වෙන hose එක ගලවන්න. එහෙම නැති වුණොත් ටබ් එකෙන් ඒ point එක කැඩෙන්න ඉඩ තියෙනවා. අනිවාර්යයෙන්ම water level sensor එකේ hose එක පන්න ගන්න. එහෙම නැති වුණොත් ටබ් එකකින් ඒක කැඩුනොත් ඔයාලට කරදර වෙනවා නැවත සවි කරන්න. ඔන්න මෙන්න මේ විදිහට socks හතර පන්න ගත්තට පස්සේ ඔයාලට යටපැත්ත හැරෙව්වට පස්සේ socks හතර යටින් තමයි ඔයාලට එළියට ගන්න සිද්ධ වෙන්නේ. මේ මම ඔයාලට දැන් පේනවා ඇති අපි පරණ sock එකක් එළියට ගත්තා. අලුත් එකක් ඇතුළට දැම්මා. මෙතනදී එක කහ පාට එකක් වෙනම තියෙනවා. ඒ කහ පාට එක එන තැනටම අනිවාර්යයෙන්ම කහ පාට එක මාරු කරන්න. මොකද ඒ sock එක අනිත් sock එකට වඩා වෙනස්කමක් තියෙන නිසා. දැන් අපි ඉස්සෙල්ලා කතා කරා මැෂින් එකේ අන්බැලන්ස් වීමක් නිසා තමයි මෙන්න මේ විදිහට socks මාරු කරන්න හේතුවක් උනේ. එතකොට ඔයාලට ඒ කියන්නේ විවිධ ශබ්ද ඒ කියන්නේ මැෂින් එක දඟලන එක තැනක තියෙන්නේ නැහැ. හැමතැනම මැෂින් එක එහාට මෙහාට පැද්දෙනවා. ඒත් එක්කම වතුර පිරෙනවා නිතරම. ඒ කියන්නේ මැෂින් එක අවසාන අදියරට වෙනකම්ම දුවන්නේ නැහැ. නිතරම මැෂින් එකේ භාගයක් වැඩ කරලා නැවත වතුර පිරෙනවා. ඒ වගේ ලෙඩක් එන්න හේතුවක් තමයි මැෂින් එක අන්බැලන්ස් වීමක් සිද්ධ වුණොත් මැෂින් එක නැවත මුලට වැටෙනවා. ඒ මුලට එනවා කියන්නේ නැවතත් මුල ඉඳලා වතුර පිරিলা මැෂින් එක සමබර වෙන්න ගොඩක් උත්සාහ කරලා බැරිම වුණොත් විතරක් මැෂින් එක නතරම කරලා දානවා. එරර් කෝඩ් එකකුත් එළියට දාලා. මෙන්න මේ විදිහට ඔයාලට මැෂින් එකේ දැන් අපි shocks ටික නැවත සවි කරගන්න විදිහත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේත් එක්කම මේකට සාමාන්‍යයෙන් තනි පුද්ගලයෙකුටත් කරගන්න පුළුවන්. දෙන්නෙක්ගේ සහයෝගය ගත්තොත් ගොඩක් ලේසි. මොකද ටබ් එක උඩට අල්ල ගන්න ඕමනා කරන නිසා. shock එකත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ලොක් එක දාගන්න විදිය shock එකේ එක පැත්තකට shock එකේ ලොක් එක වැටෙනවා. මේ විදිහට socks මාරු කිරීමේදී ඔයාලා අනිවාර්යයෙන්ම දැනගත යුතු කාරණාව තමයි ඒ කියන්නේ මේ Singer මොඩල් එකට අයිති වෙන මේ 70R එකේ නම් කලර් කෝඩ් දෙකකට තමයි socks එක තියෙන්නේ. ඒකෙදි එක sock එකක් විතරයි වෙනස් පාටකින් තිබුණේ. ඒ sock එක එන පාට අපිට වීඩියෝ එක අන්තිමේදී ඒ මොන තැනට දෙන්නේ කියලා බලමු. දැන් LG බ්‍රෑන්ඩ් එකේ වගේ ගත්තොත් එහෙම පිටිපස්සට එන shock දෙක නිල් පාට දෙක ඉස්සරහට එන shock දෙක සුදු පාට දෙක විදිහටත් ඒකෙදිත් පොඩි වෙනස්කමක් තියෙනවා. මේ මොඩල් එකේදී නම් කහ පාටක විතරයි වෙනත්ම විදියකට ඔයාලට shock එක බලා ගන්න පුළුවන් උනේ.
ඔයාලට දැන් පේනවා මැෂින් එක දැන් කෙලින් අතර තිබ්බට පස්සේ ඒ හතර පැත්තම සමබර විදියට තියෙනවා. මෙන්න මෙතන තමයි කහපාට ෂොක් එක අයිති වෙච්ච පොයින්ට් එක. මෙතනදිත් මේ කහපාට සොකට් එකට ඒ අපි අලුතෙන් දාපු කහපාට සොකට් එකම එන්න ඕන. වෙනස්කමක් සිද්ධ වුණොත් වැඩ කරාට සමබරව මැෂින් එක වැඩ කිරීමේ නොහැකියාවක් සිද්ධ වෙනවා. අපි හරියාකාරව කලර් කෝඩ් එක අනුව ෂොක්ස් ටික මාරු කරේ නැත්නම්. මේ විදිහට මැෂින් එකක් ගලවද්දී ඔයාලා හොඳට මතක තියාගන්න ඕන මැෂින් එකේ මෙන්න මේ විදිහට ෂොක් එක රිමූව් කරලා බලන්න පරණ ෂොක්ස් එක රිමූව් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒකේ වෙනස්කමක් තියෙනවද කියලා. දැන් මෙතනදී නම් මේ ෂොක් එක දිරුම් ගතියක් ඔයාලට පේනවා. මේ මැෂින් ෂොක් එකේ වතුරත් එක්ක වැඩ කරලා ෂොක් එක ඇතුල් පැත්තෙන් දිරලා තියෙනවා. අපි අද ඉගෙන ගත්තා වොෂින් මැෂින් එකට අදාළ වන ෂොක්ස් 4ක් කොහොමද මාරු කරන්න කියලා. මෙන්න මේ විදිහට තමයි හැම වොෂින් මැෂින් එකේම ෂොක්ස් මාරු කිරීම සිද්ධ කරන්නේ. මේක 70R එකට පොදු කාරණාවක් නෙවෙයි. සුබ දවසක් හැම දිනාටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.